හලෝ හලෝ ගයිස්, කොහොමද ඉතින් ඔයාලට සෙනාජි බ්ලූම්ස් කියන YouTube channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මගේ පළවෙනි වීඩියෝ එක මේක. ඉතින් මාත් එක්ක යන් ගිෆ්ට් බොක්ස් එකක් පැක් කරන විදිය බලන්න. මං ගිෆ්ට් බොක්ස් එකට බඩු ගත්තා. අපි දැන් යන් ගිෆ්ට් බොක්ස් එක පැක් කරන විදිය බලන්න. ඉතින් හැමෝම මගේ YouTube channel එක ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා මට උදව්වක් දෙන්න. මං මේකට ගත්ත බඩු ටික තමා මං මෙන්න මේ වගේ කියුට් නෝට්බුක් එකක් ගත්තා. ඊට පස්සේ සෙන්ට් එකක් ගත්තා. ඊට පස්සේ චොක්ලට් ගත්තා. මේ වගේ ලස්සන හෙයාර් ක්ලිප්ස් තියෙන මේවා එකකුත් ගත්තා. ඊට පස්සේ වූල් බෑන්ඩ් ගත්තා. ඊට පස්සේ ගයිස් මේ වගේ ස්ක්‍රන්චි එකක් ගත්තා. පස්සේ ලස්සනම ලස්සන හෙයාර් ක්ලිප් එකක්. ඒක ඇත්තම කිව්වොත් මාරම ලස්සනයි. මගේ හිත ගිය එකම කොණ්ඩ කට්ට ඒක. ඊට පස්සේ චොක්ලට් ගත්තා. කිට් කැට් එක එක චොක්ලට් වර්ග ගත්තේ. මං හදපු ගිෆ්ට් බොක්ස් එක මේක. මේක 4000ක් වෙනවා. ඔයාලා හැමෝටම පුළුවන් සෙනාජි බ්ලූම්ස් කියන පේජ් එකෙන් මේ වගේ ලස්සන අයිටම්ස් තියෙන ගිෆ්ට් බොක්ස් වගේම මල් පොකී හදාගන්න. ෆයිනල් ලුක් එක තමා ගයිස් මේක. ඉතින් thank you හැමෝටම. ආයෙ දවසක හම්බෙමු. බයි..